සුදුමහත්තයා ඔන්න මම ඔයාටත් එක කෑමු යන්න ආවා කාලා බලන රසයිද කියලා. අම්මට හුඩු මගේ සුදු නෝන මටත් එක්ක කෑම උයන් ඇවිල්ලා. කෝ කවන්න රසයිද කියලා බලන්න. හා මෙන්න කන්නකෝ. වාව් පට්ට රසයිනේ. ඔයාමද හැදුවේ? මම පපඩම් හැදුවේ. අම්මා ඉතුරු ඒවා කරේ. අම්මෝ ඒ පපඩම් වල රස ඔයාමද හැදුවේ? ඔව්වයි. හොදි ඕනි නෑ. පපඩම් එක්ක බත් නිකම්ම කතයකි. එච්චරටම රසයිද? ඔව්. මීට පස්සේ ඔයා බත් තියාගෙන එනකොට අනිවාර්යෙන් පපඩම් හොද්ද හදාගෙන එන්න. ඇත්තටමද කියන්නේ මගේ සුදු මහත්තයෝ? මම ආට ගොඩාක් ආදරේ.